ආයිබෝන් ඔයාලට ඔන්න ඉතින් හදාගන්න තියෙන පුඩින් වර්ග වලින් ලාභම පුඩින් එක කියන්න පුළුවන් මේක. ඒ වගේම තමයි කන්න ආස හිතෙනවා හරිම රස පුඩින් එකක්. ඊයේත් මම වීඩියෝ එකක් කළා. ඒකට බිත්තර දැම්මා. ඉතින් අද ඒක වෙජිටේරියන් අයට. මේකට බිත්තර, ජෙලටින්, ෆ්‍රෙෂ් මිල්ක්, පිටිකිරි මේ කිසිම දෙයක් ඕන නැහැ. ඔයාලට පොල් කිරි ටිකක් තියෙනවා නම්, සීනි ටිකක් තියෙනවා නම් මේක රසටම මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් දිය වැඩි රෝගීන්ට, ඇඟේ සීනි වැඩි රෝගීන්ට ඇරුණාම මේ පුඩින් එක කාටවත් අගුණ නැහැ. ඉතින් සීනි වැඩි කියලා හිතනවා නම් සීනි අඩු කරලා හදාගන්නත් පුළුවන්. ඉතින් ආර්ථික වශයෙන් ගොඩාක් අමාරු කාලයක් මේක හැමෝටම කඩේ ඩෙසර්ට් වර්ග ගන්න ඕනේ නැහැ. ගොඩාක් මිල ගණන් දීලා ඔයාලට අමුත්තෙක් ගෙදරට එනකොට උනත් මේ විදිහට මේ පුඩින් එක හදලා පිළිගන්නන්න පුළුවන්. එන්නේ දැන් මේක හදාගන්න විදිය බලන්න. පුංචි මතක් කිරීමකුත් තියෙනවා. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම්, මගේ channel එකට එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා එතන තියෙන bell icon එකත් click කරලා all කියන එකටම දාලා තියාගන්න. ඉතින් ඔයාලට එතකොට ලේසියෙන් පහසුවෙන් මගේ videos බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉදිරියට මම මීටත් වඩා වටිනා වීඩියෝ වලට අරන් එනවා. මෙතන තියෙනවා උකු පොල් කිරි මිලිලිටර් 500ක්. ටිකක් වේරුණු වගේ පොල් ගෙඩියකින් පොල් ගාලා හොඳට මිරික ගන්න, බ්ලෙන්ඩර් කරලා ගන්න තියෙනවා නම් හොඳයි. රස්නේ වතුර ටිකක් දාලා බ්ලෙන්ඩර් කරගන්න. එහෙම නැත්නම් හොඳට පොල් ටික මිරික ගන්න. ඊට පස්සේ මම ඒකට දාගන්නවා සීනි. සීනි වලගේ රස අනුව දාගන්න. මම මේ සැඳි 3ක් දාගත්තා. ඊට පස්සේ ලුණු චුට්ටකුත් දාගන්නවා. ලුණු තේ හැඳි භාගයක් විතර දාගත්තම හරි. ඊට පස්සේ හොඳට කලවම් කරලා රස බලන්න. ඔයාලගේ රස අනුව සීනි ගාන ඇතිද කියලා මදිනම් තව එකතු කරගන්න. ඊට පස්සේ මම දැන් එකතු කරගන්නේ cornflour. cornflour එකතු කරනවා මේ සැඳි 3ක් පුරවලා. ඒ වගේම cornflour වෙනුවට custard powder දාන්නත් පුළුවන්. මේ ප්‍රමාණයටම දාගන්න. custard powder දානවා නම් cornflour දාන්න එපා. ඊට පස්සේ හොඳට කලවම් කරගත්තා මම. හොඳට කැට නැති වෙනකම් මේ ටික දී කරගන්න ඕනේ. ඊට පස්සේ භාජනයක් ලිපේ තියලා මම සීනි චුට්ටක් කැරමල් කරගන්නවා. මොකද අපේ පුඩින් එකේ ලස්සන පාටක් තිබුණේ. මේ පාට හදාගන්න තමයි යන්නේ. සුදු පාටටම කමක් නැත්නම් මෙහෙම කරගන්න ඕන නැහැ. මම සීනි මේස හැඳි දෙකක් දාගත්තා පුරවලා දාලා ඊට පස්සේ කැරමල් වෙන්න ඉඩ අරිනවා. සීනි දානකොට ඉතින් පළල භාජනයක් නම් පොඩ්ඩක් විසිරෝලා වගේ දාගන්න. ඊට පස්සේ ලිපේ ගින්දර ගොඩාක් වැඩි කරගන්න නැත්නම් කැරමල් වෙන්න දෙන්න ඕනේ. මේක ඉබේම කැරමල් වෙනවා. හැඳි ගන්න ඕන නැහැ. ඊට පස්සේ අවශ්‍ය පැණි පාට එනකන් ඉන්න ඕනේ. ගොඩාක් කර කරගන්න එපා. කළු පාට එනකන් තිත්ත රසෙයි. සාමාන්‍ය පැණි පාට ආපුවම මම මේකට වතුර මේසැඳි 3ක් එකතු කරනවා. වතුර ගොඩාක් දාගන්න එපා. පුඩින් එක දී වැඩි වෙයි. එහෙනම් මේසැඳි 3ක් හොඳටම ඇති. වතුර දාපු ගමන් කැරමල් එක ටිකක් ගල් වෙලා වගේ වෙනවා. ඊට පස්සේ හරියනවා චුට්ටක් වෙලා ලිපේ තියෙනකොට. ඊට පස්සේ එහෙම හරි ගියාට පස්සේ මම එකතු කරනවා අපේ කිරි මිශ්‍රණය. මේක හොඳට දැන් කලවම් කර කර හැඳි ගගා උකු කරගන්න ඕනේ. ඉතින් විනාඩි 4-5ක් යනකොට ඔයාලට තේරෙනවා හොඳ උකු ගතියක්. මේ විදිහට උකු නම් මම මේකට එකතු කරගන්නවා රටින්දි ටිකක්. ඒක අනිවාර්ය නැහැ. ඔයාලට තියෙනවා නම් එකතු කරගන්න. හරි රසයි. හැබැයි රටින්දි ටිකක් දාගත්තම රටින්දි ග්‍රෑම් 50ක් විතර ඇට ඉවත් කරලා පුංචියට කෑලි කපලා තමයි මේ දාගත්තේ මම. ඊට පස්සේ හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් හොඳට කලවම් කරගන්නකොට ඔයාලට තේරෙනවා හොඳ උකු බවක්. නැවත නැවත හැඳි ගගා මේක ගොඩාක් ඔයාලට පුළුවන් තරම් උකු කරගන්න. එතකොට තමයි අපිට කෑලි කපලා අතට ගන්න පුළුවන් විදිහටම මේක හදාගන්න පුළුවන්. ඔයාලට ඉතින් වෙල්ල චුට්ටකුත් මේකට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ හොඳට හැඳි ගාලා ඔන්න දැන් හරි. මේක මීට වඩා තියන්න බෑ. මීට වඩා තියුවොත් එහෙම අඩිය ඇලලා මම ලිපෙන් අයින් කරගන්නවා. ඊට පස්සේ මම මේ පුඩින් එක හදාගන්න භාජනය තමයි මේ තියෙන්නේ. ග්‍රෑම් 500 කේක් ට්‍රේ එකක්. ඒකට ක්‍රීම් ටෆින් එකක් දාලා මම හදාගත්තේ. මේකට තෙල් ගෑවත් ප්‍රශ්නයක් නැහැ. නමුත් ලේසි මේක ටක් ගාලා අපිට අනිත් පැත්ත හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ වගේම එකක් ඕන නැහැ. ඔයාලගේ කරි බෝල් එකක් උනත් මේකට ගන්න පුළුවන්. ඊට පස්සේ මම අඩියට වෙරිච්ච මිටි ටිකක් දාගත්තා. දාලා පුඩින් මිශ්‍රණය මේකට දාගන්නවා. දාලා හොඳට ටිකක් තට්ටු කරලා ටැප් කරලා මේක යටට යවාගෙන තුනී කරගන්න ඕනේ. ඉතින් හොඳටම ඝන වෙලා තියෙන්නේ තුනී කරන්නත් බෑ වගේ. ඊට පස්සේ මේක හොඳට නිවෙන්න ඇරලා ෆ්‍රිජ් එකට දාගන්න ඕනේ. එහෙම නැත්නම් එළියේ තිබ්බත් මේක සෙට් වෙනවා. මම ඉතින් නිවෙන්න තියලා ෆ්‍රිජ් එකේ පැය 2-3ක් විතර තියලා තමයි මේ අරන් ආවේ. දැන් හොඳට හයි වෙලා සෙට් වෙලා තියෙනවා. බලමු අනිත් පැත්ත හරවලා. ඉතින් බලන්න ෂොක් එකට තියෙනවා අපේ පුඩින් එක. ඇත්තටම හරිම ලේසියෙන් පහසුවෙන් හදාගත්ත අඩු වියදම් හරිම රස පුඩින් එකක්. මම මේ විදිහට කෑලි කපා ගන්නවා.
ඉතින් මේ බලන්නකො අතටත් අපිට අරගන්න පුළුවන් ගෑවෙන්නේවත් නැහැ. ඉතින් කිරි දොදල් එකක් වගේ තියෙනවා. හරිම රසයි මේක. ඉතින් මම පැන් ටිකකුත් දාගත්ත උඩින් මේ මම සීනි පැණි එකක් හදාගත්ත එකක්. ඔයාලට කිතුල් පැණි පොල් පැණි උනත් දාගන්න පුළුවන්. ඉතින් ඒ කිසි දෙයක් ඕනේ නැහැ. අපි දාපු සීනි ප්‍රමාණයත් ඇති මේකේ පැණි රසට. ගොඩක් ලස්සන වෙනවා පැන් ටික මේ විදිහට දාගත්තම. ඊට පස්සේ මම කෑල්ලක් කාලා බැලුවා. ඇත්තම එක කෑල්ලක් කාලා මදි වගේ. ඒ තරමටම රසයි. ඔයාලත් හදලා බලන්න. හරිම ලේසියෙන් අඩු විදිහෙන් කරගන්න පුළුවන් පුඩින් එකක් මේක. ඒ වගේම වීඩියෝ එක පිළිබඳ අදහස්, ඒ වගේම යෝජනා, චෝදනා ඔක්කොම ලියන්න කමෙන්ට් සෙක්ෂන් එකේ. ඔයාලට තියෙන ගැටලුත් ලියන්න. මම පුළුවන් විදිහට බලලා රිප්ලයි කරනවා. ඒ වගේම තමයි ඔයාලත් එක්ක ඉන්නම් පල්ලෙහාදී subscribe button එකත් ක්ලික් කරගෙනම යන්න. ගිහින් එන්නම් සුබ දවසක් නිරෝගී දිව්‍ය පැල් සියලුම දිනකට.